1978 පළවෙනි ගම් උදාවේදී ඒ පළවෙනි ගම් උදාව වැඩසටහන මම ඉදිරිපත් කළේ. එදා කොටකලිට මක් ගහගෙන අවුරුදු 10ක් විතර ගොළු ගැටෙක් ආවා ගම් උදාවට. ඔබට මගහැරෙන පෝෂණය වෙනුවෙන් ඉන්ට්‍රසෝල්. මොකද එයාගේ පියානෝ තමයි මේ ගම් උදාවේ මූලිකයා. එදා ඒ කොටකල් සංගමලා අවුරුදු 10 ළමයාම තමයි තාමත් මම දකින්න ඉන්නවා. ළමා වැඩ කරන. එනෝනේ කියන දේවල් කරන දේවල් මට තමයි පුළුවන්. පාර්ලිමේන්තුවක මම එකෙකුටවත් බය නැහැ. ඔය රටක ජනාධිපති වෙන්න ඉන්න කෙනෙක්ද මොකද කරන්නේ? ඉතින් මේ කියන්නේ අපහාසෙත් නෙමෙයි. එයාගේ ළමාවිය හරියට සංවර්ධනය වෙලා නැහැ. ඒකයි ඒ විදිහට හැසිරෙන්නේ. දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.